Welcome back to my gameplay videos. අද ඉතින් යන්නේ Demolition Derby 3 game එකේ open world game එක. ඉතින් ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් subscribe කරලා join වෙන්න. ඉතින් like එකකුත් දාලා යන්න, comment එකකුත් දාගෙන යන්න. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා like පාරක් දාගෙන යන්න. ඉතින් අපි අද open world play කරලා බලමු. ඒ වගේම ඔයගොල්ලෝ මේ වගේම පදින්න කැමතිම කාර් එකත් කියාගෙන යන්න හොඳේ. මේ පේනවනේ ඉතින් මම ඔයගොල්ලන්ට කාස් ටික පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ කාස් ටික තමයි, මේවා සුපර් කාස්. මං අරන් තියෙනවා තමයි පේන්ට් කරලා තියෙන්නේ. හරිද? ඉතින් සුපිරි මේක. ඒ ගේම් එක නම් ඉතින් පිස්සුවක්. හරිද? නිකන් අපි ඇත්ත ලෝකෙ ගහනවා වගේ තමයි අපිට මේ දැනෙන්නේ. ඉතින් අපි කලින් තෝරගත්තු කාර් එකේ යන් ඉතින් මේකේ රවුම හරිද? කියන්නේ ඕපන් වර්ල්ඩ් එකේ යන්. ඉතින් මං කැමතිම මේ මෙන්න මේකට. හරිද? මෙන්න මේ මැප් එක සුපිරි. අපි එහෙනම් යමු මේක. දන්නවා. ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න බැරි වුණානේ. මෙන්න මේ පොලිස් කාර් වල හැප්පුණාම ඒගොල්ලෝ අපි පස්සෙන් පනිනවා. හරි. පොඩ්ඩක් ගණන් ගන්න එපා. එක එක මැසේජ් එනවා. ඒත් එහෙම තමයි පොඩ පොඩ ඩාන් වෙනවා ඩූන් වුණා හරි. අදත් කියන්න බැරි වුණානේ. ඉතින් ඔයගොල්ලෝ කැමතිම ගේම්ස් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔය ටිරින් ටිරින් ගාලා මැසේජ් දෙනවා හරිද? ඒවා පොඩ්ඩක් ගණන් ගන්න එපා. මං දන්නේ ඔයගොල්ලන්ට ඒවා ඇහෙනවද කියලා. ඇහුණත් ගණන් ගන්න එපා. දන්නවනේ ඉතින් පේන අස්සගෙන බලමු මේවා පොඩ්ඩක් අයියෝ කාර් එක ඉස්සර වැදේද? අංකල් මාව අල්ලගන්නේ නෑ. උන් මේ බොනට් එක උඩ යන එක තමයි මට පෙන්වන්න බැරි. එක පාරක් වැදුණු ගමන් බොනට් එක ඉතින් ඩාන් වෙලා ඩූන් වෙලා දඩින් වෙලාම යනවා. ඒක බලා ගන්න බෑ ඔයගොල්ලෝ මේක ඩ්‍රයිවිං. අපි ඉන්න අපි ආපහු බැක් වෙලා මගේ ෆේවරිට්ම කාර් එක දාගෙන ෆේවරිට් නන් නෙවෙයි. මෙන්න මේ කාර් එක කොහොමද ඉතින් බොයිස් ගැම්ම ගැම්මක් නේද? ඉතින් අපි මේකෙන් පොලිස් කාරයක් අවුස්සගෙන බලමු. මොකද මම මේක ලයික් එකවත් කරනවට කැමති නෑ ඔයගොල්ලෝ. ඔය ටින් ටින් ගාලා මැසේජ් එනවා දැන් නම් මම ජාතිය අමතනවා දැන්. නෑ නෑ බොයිස් මම එහෙම ළමයෙක් නෙවෙයි හරිද? ඈන් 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 ඈන්. ඔය ටිනින් ටිනින් ගාලා මැසේජ් එන එක මට පෙන්නන්න බෑ හරිද? ඉතින් මේක සුපිරිම ගේම් එකක්. ඉතින් මං ඇයි කියලා දන්නේ නෑ මේක ගොඩක් කට්ටිය ගහන්නේ නෑ. ඒක සුපිරි PC වගේම මොබයිල් ගේම් එකක්. හරිද? ඉතින් ඔයගොල්ලොත් ප්ලේ කරලා බලන්න ඉතින්. කලින් මේකේ දාපු වීඩියෝ එකට තිබ්බා ඉතින් ලයික් 5ක් විතර. කමක් නෑ ඒත් ඇති. අපි කොහොම හරි සබ්ස්ක්‍රයිබ් 100 ගහමු බොයිස්. සබ්ස්ක්‍රයිබ් 100ක් කොහොම හරි ප්ලීස් අනේ මගේ සබ්ස්ක්‍රයිබ් 100ක් දාන්න. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ඉතින් තාම ඔය පොලිසිය එක්කලා අපි පස්සෙන් එනවා මං හිතන්නේ. ඉතින් මං ඇහුණත් නවත්තන්නේ නෑ. බාගන්න. කෝ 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 කෝ. දැන් හරි නම් එන්න ඕනේ ඩයල් එක. කමක් නෑ ඩයල් එක කොහේ හරි ඇති. ඉතින් මෙහෙම තමයි ඉතින් මේක තියෙන්නේ. අපි දැන් බලමු වෙන මැප් එක ගිහින්. අපි මේ වින්ටර් වර්ල්ඩ් කියන මැප් එක ගහමු හරිද? මේකත් ඉතින් සුපිරිම මැප් එකක් හරිද ඉතින්. මට ඉතින් අද මේකේ එන ඔක්කොම වටේට යන්න බෑ ඉතින් මැප් ටික පෙන්නන්න. ඉතින් අපි දැනට මෙන්න මෙහෙම පොඩ්ඩක් ඉතින් ප්ලේ කරමු හරිද? කියන්න බැරි වුණානේ. ඔයගොල්ලන්ට ගොඩක්ම thank you. මගේ මං දැම්ම Resident Evil short එකක් හරිද? ඒ කියන්නේ Resident Evil එකේ වීඩියෝ එකක් අරගෙන මං දැම්ම ෂෝට් එකක්. ඒක 1.2k ගිහිල්ලා තිබ්බා. ඉතින් වීව්ස් හරිද? වීව්ස් එතකොට ලයික් ගිහිල්ලා තිබ්බා මන්ට මතක හැටියට 52ක්. ඒකට ගොඩක් thank you. ඉතින් මට මාරම හැපි එකක් ආවේ වීවර්ස්ලා හරි ඉන්නා නේද කියලා. ඉතින් වීවර්ස් ඔයගොල්ලෝ ඉතින් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න. ඉතින් බලපු වීවර්ස්ලාගෙන් දෙතුන් දෙනෙක් දාලා තිබ්බා. සබ්ස්ක්‍රයිබ් කරලා තිබ්බා. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් thank you. ඉතින් අපි ඉස්සරහට PC games ගියාම හොඳ PC එකක් හදාගත්තට පස්සේ හරි දැන් මං ගාව PC එකක් තියෙන එක ලෝ බජට් එකකට ගත්තේ. ඉතින් ඒක ගේම් ගහන්න බැරි තත්ත්වයක් තියෙන ඉතින් ඒකේ ඔය කමියුනිකේෂන් වල එහෙම තියෙන්නේ. මම ඔයගොල්ලන්ට ඒක පස්සේ පෙන්නන්නම් හරිද? මම මේකේ ව්ලොග්ස් දාන්නත් හිතන් ඉන්නවා හරිද? ඒ කියන්නේ මට පොඩි අදහස් තියෙනවා මේක ගේමින් විදියට නෙවෙයි නිකන් මට ලයිෆ් ස්ටයිල් ව්ලොගර් කෙනෙක් හරි නිකන් දාන්න හිතෙනවා. අපි බලමු ඊළඟ අවුරුද්දේ. ඉතින් අපි දැන් පාගලාම යමු. ඉතින් ඔයගොල්ලොත් මේ ගේම් එකට ආසද? අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න බොයි. ඉතින් ඔයගොල්ලෝ දන්න කැමති ගේම්ස් ඔක්කොම දාන්න. ඉතින් මම එව්වා ප්ලේ කරන්නම්. ගැම්මක් අල්ලමු බොයිස් ඉතින්. ඇන් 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 ඇන්. ඉතින් අද නම් වැඩි සද්ද නැති ඇති. මම මේක මධ්‍යම රාත්‍රියේ රෙකෝඩ් කරන්නේ. ඒක නිසා වැඩි ශබ්ද බද්ද නෑ. ඉතින් අද ෆුල් හැපි එකේ ඉන්නේ. අම්මා නැගිටලා ඇවිල්ලා බැන්නොත් නම් ඉතින් ගේ ආපහු සැරයක් රෙකෝඩ් කරන්න වෙන්නේ හෙට තමයි. මොකද අපේ අම්මා ෆෝන් එක ගත්තොත් ඉතින් ආයේ ඌ හෙට වෙන හම්බ වෙන්නේ නෑ. මම හොරෙනුත් නෙවෙයි ඈ රෙකෝඩ් කරන්නේ. දන්නවනේ ඉතින් ආයේ කොල්ලෝ කියද්දි. ආ ඔය පෙට් එකක් ගත්තාම අපිට සල්ලි එකතු වෙනවා හරිද? ඔය තව 100ක් එතකොට 200ක් 300ක් කොහොම කොහොම තියෙනවා ඉතින්. ඉතින් එහෙම තමයි යන්නේ හරිද? ආ තව ගේම් එකක් තියෙනවා හරිද? ඒක මයින්ක්‍රාෆ්ට් වගේම තමයි. හැබැයි මයින්ක්‍රාෆ්ට් නෙවෙයි ඒකේ නම ක්‍රාෆ්ට් ප්‍රෝ හරිද? ඒක සුපිරි මයින්ක්‍රාෆ්ට් වගේම තමයි. ඒක මං ඒ ගේම් ප්ලේ එක ගහද්දි ගේන්නම්. ඉතින් දැනට ඔයගොල්ලන්ට ඒක ඉතින් වැඩක් නෑ නේද? ඔය වෙන බලන්න නේ ඉතින් මම්ම කියලා මම්ම වැඩ නෑ. හරි දැන් ඉතින් මේ මැප් එකේ ගියා ඇති. ආ ඊට කලින් තව පොඩ්ඩි අපි මේ මැප් එකේ ගියපු නැති තැනක් තියෙනවා. ආ නෑ නේ හැම තැනකටම ගියා අපි. එහෙනම් ඉතින් අපි යන් මූව් වෙමු වෙන මැප් එකකට. ඊට පස්සේ අපි යමු හාබර් එකේ. හරිද? වරායේ. ඉතින් මේ වරාය නම් එච්චර ලොකු මැප් එකක් නැති ඔයගොල්ලන්ට වරාය ගැන කියන්න නෑ ඉතින්. මේ හැම මැප් එකකම රේස් කරනවා. හරිද? මේ හැම මැප් එකකම කිව්වේ එහෙම මැප් එකක නෙවෙයි. මං කැමතිම නැති මැප් වලින් ඇහුවොත් මං කියන්නේ මෙන්න මේ මැප් එක. මං ආසම නැති මැප් එක ජරාව. දැන් එහෙම කියන්නත් හොඳ නෑ ඉතින්. මම්ම කියලා මම්ම මටම වෙන. කිව්වා ගණන් ගන්න එපා. ඈ ඉවරයි වාහනේ ලයිට් ටික. ඔන්න දැන් ලයිට් ටික එල්ලෙනවා. පේනවනේ. අය රියලිස්ටික්ම තියෙනවා හරි. මේක මේ හිත ගැස්සෙන්නේ බග් එකක් බග් එකක්. ඒ අපි ඒකේ නැතුව මෙන්න මේ ස්ලේව් යාඩ් කියන එකේ අපි ප්ලේ කරමු. සැල්වේජ් යාඩ් ඔය මට හරි එච්චර කියවෙන්නේ නෑ පට්ට නිදිමතේ මං ඉන්නේ. ඉතින් මං කලින් වීඩියෝ 4ක් දාලා තියෙනවා. 4ක් මට මතක හැටියට. ඔව් ඉන්න පොඩ්ඩක්. DC bus game එකයි Indian bike driving game නෑ නේ මං නෑ. දැන් ඉන්න හතරක්. ඒ වීඩියෝ හතරක් දැකලා. බලන නැත්තම් බලන්න හරි. දැන්ට වැඩි කොල්ල නිදිමත ඉන්න ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති අයියෝ පොලිස් කාරයා හැප්පුණා. වරදක් කරත් හිතකින් නොවේ. අම්බෝ. දැන් නම් වාහනය කුඩු කරගන්න සීන් එකක් යන්නේ. ඉතින් බොයිස් මම මේ ගේම් එක ගැන වැඩි දුර විස්තරයක් වෙන වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් කරගෙන යන්න. මම මේ වීඩියෝ කරන විදිහ අවුල් නම් ඉතින් ඒත් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඉතින් මොකද ඔයගොල්ලෝ දැන් කරන්නේ? මම මේක දාද්දි නම් උදේ වෙයි මට හිතෙන්නේ. නැත්තං රෑ වෙයි. හරිද? බඩ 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 බඩ. ඉතින් මං හිතනවා අදට මෙච්චරක් ඇති කියලා. ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම්. ඉතින් හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. එහෙනම් goodbye..